ආයුබෝවන් ඔබ හැම දිනකටම සුබ දවසක්. මම මේ මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද කරන පාඩම තමයි ඉදා මම ඇහැක් කොහොමද පැන්සලෙන් ඇඳලා පෙන්නුවා අඳින්නේ කොහොමද කියලා. ඇහැක ගොඩක් එහෙම අඳිනකොට හැම එකකම ඩීටේල්ස් ගොඩක් තියෙනවා. අද ඒක කොහොමද කරන්නේ කියලා වෝටර් කලර්ස් වලින් දාලා මම කියලා දෙනවා. ඒ නිසා ඒක දැන් නරඹන්න මේ මොකද්ද කොහොමද ඒකට වෝටර් කලර්ස් දාන්නේ කියලා ඒ වගේ මුහුණක් අඳිනකොට ඒවා පොඩි පොඩි කොටස් තියෙනවා අපි අඳින්න ඉගෙන ගන්න ඕන දේවල්. ඒ නිසා මම අද ඒක කියලා දුන්නාම ඒක වෝටර් කලර්ස් වලින් අඳින විදිය දාන විදිය අද බලා ගන්න වීඩියෝ එකකින්. ඒ වගේම channel එක subscribe කරන්න මම ඒක බොහොම ආදරයෙන් ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි. දැන් පාඩම නරඹන්න. මේක තමයි pencil drawing එක. දැන් මේක වර්ණ දාන විදිය මම විටින් විට කියන්නේ නෑ. ඔයාලට බලාගෙන හිටියහම මම හිතනවා මේක අවබෝධ කරගන්න පුළුවන් වෙයි. ඇහැක් කියන්නේ බෝලයක් වගේ එකක්. බෝලයක රවුම් ගතියක් තියෙනවා. දැන් ඇහෙත් ඒ රවුම් ගතිය අපි යොදා ගන්න ඕනේ. එන විදිහට තමයි වර්ණ කරන්න ඕනේ. ඒ නිසා වර්ණ අඩු වැඩි කරනවා. ඒක හොඳට බලා ගන්න. මම හිතනවා බලා ගන්නකොට ඒචර අවබෝධ වෙන්නේ නැති වෙන්නේ. හොඳට ඒක අවබෝධ කරගන්න පුළුවන් වෙයි. දැන් මේ අඳිනකොට හොඳට බලා ගන්න. එතකොට ඔයාලත් ඊට පස්සේ අඳින්න. දැන් පාඩම නරඹන්න.